සුබ දවසක් ආදරෙන් පිළිගන්නවා මගේ Dreamy Home with Pradeepa YouTube channel එකට. ඉතින් කොහොමද ඔයාලට හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අදත් ඔයාලට ලස්සනම ලස්සන බෙඩ් ෂීට් ඩිසයින් ටිකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. බෙඩ් ෂීට් විතරක් නෙමෙයි කොට්ටු උර ඩිසයිනුත් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් වීඩියෝ එක අවසාන වන තෙක්ම රැඳී ඉන්න. ඔයා කැමති බෙඩ් ෂීට් ඩිසයින් එකකුත් මෙතන තියෙනවද කියලා බලන්න පුළුවන්. ඉතින් මේ මං පෙන්නන්නේ අපෙන් ගියපු සීට්ටු කට්ටලයක්. අපේ මාසිකව 1150 වාරිකයට දෙන අයිටම් වල පොඩි වෙනසක් කරලා තමයි කස්ටමර් මගෙන් මේ සීට්ටු කට්ටලය ගත්තේ. ඒ මිස් හයයි පහේ බෙඩ් ෂීට් තුනයි හයයි හතරේ බෙඩ් ෂීට් දෙකයි ඉල්ලලා තිබ්බා. ඒ වගේම අපි දෙන ලොකු බ්ලැන්කට් එක නැතුව ඒ වෙනුවට ලොකු ටවල් එකක් ඉල්ලලා තිබ්බා. කොට්ට උර 10 පැක් එකයි තව සර්වියට් පහකුත් මේ සීට්ටු කට්ටලයට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලටත් අවශ්‍ය විදිහට සීට්ටු කට්ටලේ වෙනස් කරලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ සැරේ ගෙනල්ලා තියෙන අලුත්ම බෙඩ් ෂීට් ඩිසයින් ටික. ඉතින් හරිම ලස්සන ඩිසයින් ටිකක් තමයි මේ සැරේ ගෙනල්ලා තියෙන්නේ. මේවා හොඳම කොටන් මැටීරියල්. මේ මැටීරියල් එක ගැන කියනවා නම් මේක ෆුල් කොටන් මැටීරියල් එක හා සමානම මැටීරියල් එකක්. හරිම සනීපයි, පුංචි දරුවන්ට වුණත් හරිම සනීප මැටීරියල් එකක් මේක. රස්නේ ගතියක් දාඩිය දැමීමක් කිසිම දෙයක් වෙන්නේ නැහැ. අනික සේදුවට පාට යන්නේ කොට වීමක් වෙන්නෙත් නැහැ. ඉතින් ඔයාටත් හිත ගිය ඩිසයින් එකක් තියෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් කෝල් එකක් අරගෙන මැටීරියල් ගැන තවත් විස්තර අහලා ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන්. ඉතින් මේ ඩිසයින් වලින් ඔයාලට normal bed sheet, fitted bed sheet, ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ඉලාස්ටික් කරන ලද බෙඩ් ෂීට් මගෙන් ගන්න පුළුවන්. ෆිටඩ් බෙඩ් ෂීට් එකක් මහනවා නම් ඔයාගේ මෙට්ටේ දිග පළල උස අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕනේ. ඒ වගේම හයයි හතර, හයයි පහ, හයයි හය වගේ ඕනෑම සයිස් එකකින් ඔයාලට බෙඩ් ෂීට් මහගන්න පුළුවන්. මෙතන බෙඩ් ෂීට් ඩිසයින් පහක් තියෙනවා. ඔයාලට කැමති ඩිසයින් එකකින් ඕඩර් එක දාගන්න පුළුවන්. මගේ WhatsApp number එක මේ වීඩියෝ එක උඩින් දාලා තියෙන්නේ. ඔයාලට මැසේජ් එකක් දාලා හරි කෝල් එකක් දීලා හරි බෙඩ් ෂීට් ඩිසයින් ඉල්ලගන්න පුළුවන්. මම මේ නූල වුණත් කඩලා පෙන්නන්නේ මේක පුළුන් වගේ නූල කැඩිලා යනවා. මේක ඒ කියන්නේ හොඳම කොටන් මැටීරියල්. ඒ වගේම මේ පෙන්නන ඩිසයින්ම තමයි අපි ඔයාලට එවන්නේ. ඒ වගේම මම නැවතත් ඔයාලට කියනවා මැටීරියල් ගැන නම් බය වෙන්න එපා. මේවා හොඳම හොඳ කොටන් මැටීරියල්. අපි පෝස්ට් ඔෆිස් හරහා තමයි පාර්සල් එවන්නේ. දවස් තුනත් හතරත් ඇතුළත පාර්සල් එක ඔයාලගේ ගෙදරටම ලැබෙනවා. ඒ වගේම පාර්සල් එක ගෙදරට ගෙනාවට පස්සේ මුදල් දීමේ හැකියාව ඔයාලට තියෙනවා. හැම මැටීරියල් එකකින්ම බෙඩ් ෂීට් පහකට හයකට වගේ තමයි අපි මැටීරියල් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මගේ වීඩියෝස් වල අලුතින් බෙඩ් ෂීට් මහන අයට මැටීරියල් හොයාගන්න විදිහ මම හැම වීඩියෝ එකකම වගේ කියලා දීලා තියෙනවා. ඉතින් ගොඩ දෙනෙකුට තාමත් හොඳ මැටීරියල් එකක් කොහොමද හොයාගන්නේ කියන ප්‍රශ්නේ තියෙනවා. ඉතින් හොඳ කොටන් මැටීරියල් එකක් බරින් වැඩි. ඒ කියන්නේ කිලෝ එකට යාර තුන, තුන හමාර වගේ තමයි අල්ලන්නේ. ෆුල් කොටන් නම් කිලෝ එකට යාර තුනයි. මේ මං ගාව තියෙන මැටීරියල් එක කිලෝ එකට යාර තුන හමාරක් අල්ලනවා. ඒ වගේම පුළුන් වගේ නූල කැඩිලා යනවා නම් ඒකත් හොඳ කොටන් මැටීරියල් එක ලක්ෂණයක්. ඉතින් මේ පෙන්නන්නේ ඔයාලට මේ සැරේ ගෙනල්ලා තියෙන කොට්ට උර ඩිසයින් ටික. කොට්ට උර ඩිසයිනුත් පහක් තියෙනවා. ඉතින් මේ මැටීරියල් එක ගැන කියනවා නම් මේ මැටීරියල් එක ටිකක් බරින් වැඩි මැටීරියල් එකක්. අර දූල් ගතියක් නැහැ. හොඳ හයිය මැටීරියල් එකක්. ඉතින් මගේ කොට්ට උර 10 පැක් එකක්ම වෙන්නේ රුපියල් 1100යි. කොට්ට උර වල සයිස් එක අඟල් දාහතයි විසිදෙක. ඉතින් ඔයාලත් මගේ මේ කොට්ට උර ඩිසයින් වලට බෙඩ් ෂීට් ඩිසයින් වලට කැමති නම් මට WhatsApp message එකක් දාන්න. එතකොට මං ඔයාලට ඩිසයින් ටික එවන්නම්. ඉතින් ඒ වගේම හදිසි ඕඩර්ස් බාර ගන්නෙත් නැහැ. කොට්ට උර එක ඩිසයින් එකකින් දෙක ගානේ ඩිසයින් පහෙන් කොට්ට උර 10ක් ගන්න පුළුවන්. ගොඩක් රීසේල් කරන්න කොට්ට උර ගන්න නිසා තමයි මං කොට්ට උර මේ මිලට දෙන්නේ. ඔයාලට මගේ බෙඩ් ෂීට් ගැන හෝ සීට්ටු කට්ටල ගැන මොනයම්ම දෙයක් හෝ දැනගන්න තියෙනවා නම් මට WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් කෝල් එකක් ගන්න මං පුළුවන් හැම වෙලාවකම ආන්සර් කරනවා. මගේ වීඩියෝස් බලලා ලයික් කමෙන්ට් කරන ඔයාලා හැම දෙනාටම ගොඩාක් ස්තුතියි. ඉතින් ඔයාලගේ හිත ගිය බෙඩ් ෂීට් එකත් මෙතන තියෙනවා නම් ඉක්මනින් ඕඩර් එකක් දාන්න. ඔයාලා හැම දෙනාටම සුබ දවසක්..